1980 සිට මේ දක්වා පසුගිය විභාග ප්‍රශ්නවල පිළිතුරු විවරණය කිරීමේ වැඩපිළිවෙල යටතේ 2010 7 වෙනි බහුවර්ණ ප්‍රශ්නයේ පිළිතුරු විවරණය අපිට සංයෝග හතරක් දීලා තියෙනවා A B C D විදිහට. ඉහත සංයෝගවල ජලයේ ද්‍රාව්‍යතා වැඩිවීමේ අනුපිළිවෙල වනුයේ ජලාණුවේ පවතින්නේ OH බන්ධන. ජලාණුව හැඩයෙන් කෝණිකයි. එතකොට OH බන්ධනයේ ද්‍රවීය වෙන්නේ ඔක්සිජන් පරමාණුව දෙසට. හයිඩ්‍රජන් පරමාණුවේ විද්‍යුත්නතාවට වඩා ඔක්සිජන් පරමාණුවේ විද්‍යුත්නතාව වැඩි. එතකොට OH බන්ධනයේ ද්‍රවීය වෙන්නේ ඔක්සිජන් පරමාණුව දෙසට. එතකොට ජලාණුවට සංප්‍රයුක්ත ද්‍රවීයතාවක් පවතිනවා. එතකොට අපි කියන්නේ ජලාණුව ද්‍රවීය අණුවක් කියලා. එතකොට යම්කිසි සංයෝගයක් ජලයේ දිය වෙනවා නම් ඒ දියවන ද්‍රව්‍ය ජලාණු සමග ආකර්ෂණ බල සාදා ගැනීමේ හැකියාව තියෙනවා. එතකොට ජලාණු ද්‍රවීය නිසා ද්‍රවීය ගතිය වැඩි අණු වල ජල ද්‍රාව්‍යතාව වැඩි, ද්‍රවීය ගතිය අඩු අණු වල ජල ද්‍රාව්‍යතාව අඩුයි. එතකොට A B සංයෝග ඇල්කොහොල ඇල්කොහොල වල OH බන්ධනයක් පවතිනවා. එතකොට මේ OH බන්ධනය ද්‍රවීය වන නිසා ඇල්කොහොල අණු වල ද්‍රවීයතාව තරමක් ඉහළයි. C කියලා කියන්නේ ඇල්ඩිහයිඩයක්. ඇල්ඩිහයිඩ කාණ්ඩේ කාබන් ඔක්සිජන් ද්විත්ව බන්ධනය ඔක්සිජන් පරමාණුව දෙසට ද්‍රවීය වෙනවා. හැබැයි මේ කාබන් ඔක්සිජන් ද්විත්ව බන්ධනයේ ද්‍රවීයතාව OH බන්ධනයේ ද්‍රවීයතාවට වඩා අඩුයි. ඇයි? OH බන්ධනයේ හදන ඔක්සිජන් පරමාණුව සහ හයිඩ්‍රජන් පරමාණුව අතර විද්‍යුත්නතාව වෙනසට වඩා කාබන් ඔක්සිජන් ද්විත්ව බන්ධනයේ හදන කාබන් පරමාණුව සහ ඔක්සිජන් පරමාණුව අතර විද්‍යුත්නතාව වෙනස අඩුයි. එතකොට ඇල්කොහොල අණුවක ද්‍රවීයතාවට වඩා ඇල්ඩිහයිඩ් අණුවක ද්‍රවීයතාව අඩුයි. එතකොට D කියලා කියන්නේ ක්ලෝරෝ ඇල්කේනයක්. ක්ලෝරෝ ඇල්කේනයේ පවතින්නේ කාබන් ක්ලෝරීන් බන්ධනයක්. කාබන් පරමාණු විද්‍යුත්නතාවට වඩා ක්ලෝරීන් පරමාණු විද්‍යුත්නතාව වැඩි නිසා කාබන් ක්ලෝරීන් බන්ධනය ක්ලෝරීන් පරමාණුව දෙසට ද්‍රවීය වෙනවා. හැබැයි කාබන් පරමාණුව සහ ක්ලෝරීන් පරමාණුව අතර විද්‍යුත්නතාව වෙනස කාබන් පරමාණුව සහ ඔක්සිජන් පරමාණුව අතර විද්‍යුත්නතාව වෙනසට වඩා අඩුයි. ඒ නිසා කාබන් ඔක්සිජන් ද්විත්ව බන්ධනයේ ද්‍රවීයතාවට වඩා කාබන් ක්ලෝරීන් බන්ධනයේ ද්‍රවීයතාව අඩුයි. එතකොට මේ ක්ලෝරෝ ඇල්කේනයේ ද්‍රවීයතාව මේ ඇල්ඩිහයිඩයේ ද්‍රවීයතාවට වඩා අඩු වෙනවා. එතකොට සංයෝගයේ ද්‍රවීයතාව අඩු වීම ජල ද්‍රාව්‍යතාව අඩු වීමට හේතු වෙන්නේ. එතකොට අපිට පැහැදිලි A B සංයෝග දෙකට සාපේක්ෂව C වල ජල ද්‍රාව්‍යතාව අඩුයි. C වලට වඩා ඒ කියන්නේ ඇල්ඩිහයිඩයට වඩා ක්ලෝරෝ ඇල්කේනයේ ජල ද්‍රාව්‍යතාව අඩුයි. එතකොට මෙන්න මේ විදිහට අපිට නිගමනය කරන්න පුළුවන්. එතකොට AB ඇල්කොහොල දෙකෙන් ජල ද්‍රාව්‍යතාව අඩු කෝකද? A ඇල්කොහොලේ කාබන් දාමේ කාබන් පරමාණු 4යි. B ඇල්කොහොලේ කාබන් දාමේ කාබන් පරමාණු 3යි. එතකොට කාබන් දාමේ සහිත කොටස නිර්ද්‍රවීයයි. එතකොට සලකා බලන සංයෝගයේ නිර්ද්‍රවීය කොටසේ විශාලත්වය වැඩි වීම ජල ද්‍රාව්‍යතාව අඩු වීමටයි හේතු වෙන්නේ. එතකොට B වලට වඩා A වල කාබන් දාමේ විශාලත්වය වැඩි, ඒ කියන්නේ නිර්ද්‍රවීය කොටසේ විශාලත්වය වැඩි. එතකොට ජල ද්‍රාව්‍යතාව B වලට වඩා A වල අඩුයි. දරවිට පැහැදිලි ජල ද්‍රාව්‍යතාව අඩු වෙන්නේ BACD අණුපිළිවෙලට. එහෙමනම් ජල ද්‍රාව්‍යතාව වැඩි වෙන්නේ DCAB අණුපිළිවෙලට. එතකොට දෙවෙනි පිළිතුරට දීලා තියෙනවා DCAB අණුපිළිවෙලින් ජල ද්‍රාව්‍යතාව වැඩි වෙන බව. ඒ අනුව මේ ප්‍රශ්නේ නිවැරදි පිළිතුර අංක 2. අපිට පුළුවන් වෙන්න ඕනේ මේ විදිහට සංයෝග දුන්නාම ඒ සංයෝගවල ද්‍රවීයතාව වෙනස් වන අණුපිළිවෙල තීරණය කරලා ඒ අනුව ජල ද්‍රාව්‍යතාව වැඩි වෙන අඩු වෙන අණුපිළිවෙලවල් තීරණය කරන්න. එතකොට අභ්‍යාසයක් විදිහට මම දුල පුතාලට යෝජනා කරනවා මේ සංයෝග හතරේ තාපාංකයේ වැඩි වෙන පිළිවෙල තීරණය කරන්න. එතකොට මේ සංයෝග හතරේ තාපාංක වැඩි වෙන පිළිවෙල තීරණය කරලා ඒ පිළිවෙල කමෙන්ට් එකක් විදිහට යොදන්න. එතකොට මම කියන්නම් ඒ පිළිවෙල හරිද වැරදිද කියලා.
එතකොට මේ පිළිතුරු විවරණය සම්බන්ධයෙන් හරි වෙනත් රසායන විද්‍යා විෂය කරුණක් සම්බන්ධයෙන් හරි ගැටලුවක් තියෙනවා නම් ඒ ගැටලුව කමෙන්ට් එකක් විදිහට යොදන්න. මට පුළුවන් එතකොට ඒ ගැටලුව විසඳා ගන්න දුලපුතාලට උදව් කරන්න. එhmenan අපි මේ විදිහටම තවත් පසුගිය විභාග ප්‍රශ්නයක පිළිතුරු විවරණයකින් මුණ ගැසෙමු.